ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න මේ ඇප්ලිකේෂන් එකේ. මම මෙතන ඔයාලගේ මගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගෙන තියෙනවා. ඔයාලත් මේව Play Store එකට ගිහිල්ලා Play Store එකෙන් අපි සර්ච් කරන්න ඕනේ මේ software එකේ නම, app එකේ නම Buinoloder කියලා. එහෙම නැත්නම් Arduino programming software කියලා සර්ච් කරා නම් හරි. මම එහෙම සර්ච් කරගන්න. සර්ච් කරා. හරි. අපිට රිසල්ට් කීපයක් ලැබිලා තියෙනවා. මේ ගොඩ හරියක් තියෙන ඒවා හොඳයි. ඔයාලා ඉන්ස්ටෝල් කරගෙන බලන්න එක එක ස්ටෙප් තියෙනවා. අපි ඒවා ඉස්සරහට කරමු. දැනට මෙන්න මේ ID එක ගන්න. හරිද? මේ Buinoloder කියන එක මම ඕක ඉන්ස්ටෝල් කරගන්නවා. හරි. මේකේ දැන් මම ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා මෙතන ඉන්ස්ටෝල් එක පෙන්නන්නේ. ඔයාලගේ ආවෙත් ඉන්ස්ටෝල් කරලා පෙන්නන්නේ. දැන් හරි මම මේක ඕපන් කරගන්නවා. හරි software එක දැන් ඕපන් වෙනවා. ඕපන් වුණාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි පෙන්නන්නේ. මේක මෙහෙමයි. පුතාලා OTG එක කනෙක්ට් කරන්න ඕන ෆෝන් එකට. OTG එක කනෙක්ට් කරලා මෙතන තියලා තියෙන ප්‍රෝග්‍රෑම් එක මෙන්න මේ බටන් එක ක්ලික් කරලා මේක අප්ලෝඩ් කරන්න පුළුවන්. මේක පාර ක්ලික් කරමු කම්පයිලින් කියලා වැටෙනවා. ඊට පස්සේ මේක අප්ලෝඩ් කරගන්න පුළුවන් ඔයාලගේ Arduino board එකට. කම්පයිල් වෙනවා තාම මොන හරි error එකක් තිබ්බෙත් يعني අපි කෝඩ් එක ලියලා තියෙනවා ගැටලුවක් තිබ්බෙත් මේකේ හරියට පෙන්නනවා මේකේ ගැටලුවක් තියෙනවා කියලා. හරි ඔන්න කම්පයිල් වෙලා ඉවරයි. හරි දැන් මේකේ අපිට setting කීපයක් තියෙනවා හදාගන්න. අපි ඒ setting ටික හරියට හදාගමු. මේක Bluetooth වලින් අප්ලෝඩ් කරන්නත් හැකියාවක් තියෙනවා. අපි ඔන්න Bluetooth on කරගත්ත අයගේ ඉස්සරහට කතා කරනවා. ස්කෑන් ඔප්ෂන් එකට ආව. හරි. ඉන්ටර්ෆේස් එකට ගියා. ඉන්ටර්ෆේස් එකේ අපි මොනවද තියෙන්නේ කියලා බලමු. හරි. මෙන්න මෙතන වැඩ කිහිපයක් තියෙනවා. ෂෙයා කරනවා නම් මේ software එක ෆයිල් කරන්න save as ඔහොම ටිකක් තියෙනවා. ඔය ටික මම ඉස්සරහට කියලා දෙන්නේ. හරි දැන්ට බලමු. දැනට මේකේ තියෙන ඔප්ෂන් ටික ඔක්කොම බලමු. පළවෙනියටම ෆයිල් වලට ගිහිල්ලා new එකකින් අලුත් එකක් ඕපන් කරගන්න පුළුවන්. හරි අලුත් එකක් ඕපන් කරගන්න පුළුවන් අලුත් ඉන්ටර්ෆේස් එක. ඒකේ ටයිප් කරන්න පුළුවන් කීබෝඩ් එක අරගෙන මේ විදිහට ඕන දෙයක් ප්‍රෝග්‍රෑම් එකක්. මේකේ setting කීපයක් හදන් දින ඒක මේ slide එකෙන් මේ පැද්ද තියෙන්නේ. ඒක පොඩ්ඩක් menu එක ගන්න ඕනේ. slide menu එක අරගෙන මේක reference වලට ගිහිල්ලා reference වලට ගියාට පස්සේ ඔයාට මෙතන තියෙනවා line number කියන ඒවට උන් කරගන්න ගැටලුවන්නේ සාමාන්‍ය setting ටිකක් තියෙන. මේක වැදගත් තමයි මේ board එක. මෙතන තියෙන board එක board click කරලා මෙතන තියෙන්න ඕනේ USB Bluetooth කියන option එක on වෙලා. කියන්නේ මේක USB වලින් පුළුවන් Bluetooth වලින් code එක upload කරන්න පුළුවන්. කියන ඔයාලට යන්න බැරි තැනක අපි high කරලා දිනවා කියමු අපි board එකේ. ඒ වගේ වෙලාවට Bluetooth වලින් install code එක board එකට upload කරන්න පුළුවන් මේ software එකෙන්. අපි ඒව ඉස්සරහට කතා කරමු. දැන්ට මෙතන අපි Arduino කියන board එක තමයි ගන්නෙ. ඒක nano board එකක් තියෙනවා. nano කියලා මෙතන tick එකක් දාන්නත් පුළුවන්. හරි අපි දැන්ට හදලා තියාගන්න board එක මොකක්ද තියෙන්නේ අපි ළඟ තියෙන්නේ මෙන්න මේ Arduino කියන එකට apply කරගන්න. අන්න ඒක හදා ගන්න පුළුවන්. මෙතන තියෙන font size එක ඔයාලට font size එක ඕන ගන්නට හදා ගන්න පුළුවන්. මම දැන් මේක 11 වගේ තිබ්බි. මම 17ට දාගන්නවා. අන්න මේ මූලික වැඩ ටික තමයි මෙතන කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මේක අපිට ප්‍රෝග්‍රෑම් එක ලියලා මෙතන අප්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. ඔන්න ඔහොමයි ෆෝන් එකකින් අපි ප්‍රෝග්‍රෑම් ලියන කවුරු හරි ඉන්නවනම් මේ Buinoloder කියන app එක use කරලා Arduino එකට අපේ කෝඩ් එකක් ලියලා අප්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා.